සියලුම දෙනාම ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි ආවේ කොස්ගොඩට. කොස්ගොඩ මුහුදු කැස්බෑ සංරක්ෂණ ව්‍යාපෘතියක් කරන අමන් මල්ලිගේ ඒ සංරක්ෂණ ව්‍යාපෘතියට අද අපි ආවේ කැස්බෑව බලන්න. අපි ගිහිල්ලා බලමු මොන වගේද කියලා කැස්බෑවෝ. අරුන් මේ තමයි කැස්බෑ සංරක්ෂණ ව්‍යාපෘතිය කරන අරුන් මල්ලි. අද අපි මෙයාගේ තැනට තමයි ආවේ කැස්බෑව බලන්න. ඔයගලන්ට සම්පූර්ණ විස්තරය මේ අරුන් මල්ලි කියලා දෙයි. හරි අරුන්. මේ කියන්නකෝ බලන්න ඔයා ගාව කොච්චර කැස්බෑව ඉන්නවද මෙතන? අපේ ගාව සාමාන්‍යයෙන් මේ ලොකු සත්තු නම් දැනට ඉන්නවා 14ක් 15ක් විතර. කුමින තුවාල වෙච්ච සත්තු විතරයි. සුදු කැස්බෑවත් එක්ක මේ පැටව ඉන්නවා 200ක් 300ක් විතර. හරි. අරුන් මට පෙන්වන්නකෝ මේ මෙතන ඉන්නේ ලොකු සත්තු ටිකනේ. හරි. සාමාන්‍යයෙන් මෙතන කොච්චරක් විතර වයස වෙනවද මේගොල්ලන්ට? සාමාන්‍යයෙන් මේ මෙයාගේ හැටියට සාමාන්‍යයෙන් මෙයාට අවුරුදු 60ක් 70ක් විතර ඇති. මෙයාගේ මේ අත් දෙකම පොඩ්ඩක් කැපිලා තින්නේ අර දලකට අහු වෙලා. අත් දෙක පොඩ්ඩක් කොටයි යන්නේ. අපි දැන් දවස් 4ක් විතර ඇති. මෙතන මට දැනගන්න හම්බුණා මේ ගොඩක් වයසක එක්කෙනෙක් ඉන්නවා කියලා. එයාව පොඩ්ඩක් පෙන්වන්න පුළුවන් දරුවෝ අපිට. මෙතන ඉන්නේ ලොකු එක්කෙනාද? මෙයා තමයි ලොකුම එක්කෙනා. අවුරුදු 100කටත් වැඩි වයස. අවුරුදු 100. ඔව් දැන් මෙයා මෙතන ගෙනලා මාස 3ක් විතර ඇවිත්. ඉතින් මෙතන වෙරළට ගොඩ ගහවෙක් කියලා මේ පස්සේ දරා කරන්නේ මේ ප්ලාස්ටික් එක්කම තමයි යා කාලා තියෙන්නේ. ඒ කියන්නේ ප්ලාස්ටික් එක යා වෙරළට ගොඩ ගහලා තියෙන්නේ. මුහුදු ප්ලාස්ටික් කාලා ඇඟ දුර්වල වෙලා. මේ මුණාව තමයි ගොඩක් දුරට ඔය බීච් එකට ගොඩ ගහන්නේ මේගොල්ලෝ. හරි අරුන් මේ කියන්නේ සාමාන්‍යයෙන් අපිට මේ ලංකාව ආශ්‍රිතව කැස්බෑ වර්ග කොච්චරක් බලා ගන්න පුළුවන්ද? ලංකාව ආශ්‍රිතව ඉන්නවා වර්ග 5ක්. වර්ග 5ක්. නම් වශයෙන් කිව්වොත් නම් වශයෙන් ගල් කැස්බෑව, බටු කැස්බෑව, පොතු කැස්බෑව, ඔලුගිරි කැස්බෑව, දාර කැස්බෑව. හරි. එතකොට අර මේ දැන් ඔයාගාවින් අර ලොකුම එක්කෙනා මොන වර්ගයේ අයත් එක්ක? ගල් කැස්බෑව. ගල් කැස්බෑව නැත්තම් කොළ කැස්බෑව කියලා කියනවා. කොළ කැස්බෑව නැත්තම් ගල් කැස්බෑව නේද? එතකොට මේ පොඩි එක්කෙනා මේ වර්ගයේ මේ පොතු කැස්බෑව. පොතු කැස්බෑව. මෙයාට නම් පොඩි වයසක් ඇත්තේ තාම. මෙයාට අවුරුදු 5ක් විතර. ඔයා එතකොට මේගොල්ලන්ට කන්න දෙන්නේ මොනවද? කන්න දෙන්නේ ගොඩක් දුරට දෙන්නේ මාළු. මාළු. නැත්තම් මේ ඔය මුහුදු යන කට්ටියට සල්ලි දුන්නා ඒගොල්ලෝ ජෙලි ෆිෂ් ලා ගෙනල්ලා දෙනවා. තවත් සමහර වෙනවා සල්ලි දුන්නා ඒගොල්ලෝ ගල් වලින් පෙඳ කඩලා ගෙනල්ලා දෙනවා. ඒ වගේ තුන ගානේ ගොඩක් දුරට දෙනවා. ඒක තමයි කැස්බෑ සාමාන්‍ය මුහුදුනක් කන්නේ. අරුන් මොකද්ද මේ තැන? මෙතන තමයි පිටර දෙන්නේ පිටර කොටුව.
සාමාන්‍යයෙන් අර කැස්බෑව වෙරළට ඇවිල්ලා බිත්තර දැම්මම පස්සේ සාමාන්‍යයෙන් මේ අපේ ඒරියා එකක් තියෙන බීච් එකේ කැස්බෑව ඒ හරියට කවුරුවත් බිත්තර හොරගම් කරන්නේ එහෙම ඉන්නේ නැහැ. බිත්තර කැස්බෑව බිත්තර දැම්මම පස්සේ බිත්තර ටික එහෙම තියලා වැල්ලෙම වට කරනවා යකඩ නෙට් වලින්. මොකද නැත්තම් වෙන වෙන සත්තු කනවා. අර විදිහටද? ඔව්. අර දින් අන්න ඒ විදිහට බීච් එකට ගියාමත් බලන්න පුළුවන් මේ නැත්නම් ඔය පිට බීච් තියෙනවා ඒ වගේ මිනිස්සු අරන් ගිහලා විකුණන සල්ලි වල මිනිස්සුන්ට කන්නේ. ඒ විකුණන හින්දා තමයි අපි ඒගොල්ලන්ට වැඩිපුර සල්ලි දීලා මිනිස්සු ගෙවන ගන්නට වඩා විතර ටික අරගෙන මේ විතරම හොල්ලන්නේ. වැල්ලට එනේව එහෙමම තියලා අපේ ඒරියා එකට එනේව එහෙමම තියලා පිටින් එනේව සල්ලි වලට අරන් තමයි මෙතන දෙන්නේ. ඒකට අරුන් සාමාන්‍යයෙන් මේ මෙතන සාමාන්‍ය කැස්බෑවන් එන ප්‍රදේශයද මේ හැරි? මෙතන ගොඩක් එනවා මොකද මේ ලංකාවේම වර්ග පහේනේ වර්ග පහෙන් තුනක් එනවා මෙතන. කොස්කොඩ ආශ්‍රිතව වර්ග තුනක් එනවා නේද? අනිත් වර්ග දෙක යන්නේ ගොඩක් දුරට තංගල්ලටයි රැකවට. රැකව තංගල්ල. හරි. එතකොට දැන් මෙතන සාමාන්‍යයෙන් මේ බිත්තර කීයක් විතර ඔයාගාව දැනට තියෙන විතර 600ක් 700ක් විතර. මෙතන බිත්තර 600ක් 700ක්. සාමාන්‍ය එක කැස්බෑවෙක් දාන බිත්තර 100 පන්නලා හැම වර්ගයක්ම නැහැ. ඒක වර්ගය ඉන්නවා එහෙම දාන මේ දැන් මේ හරියට ගොඩක් මෙන්නේ ගල් කැස්බෑව. ගල් කැස්බෑව නම් ගොඩක් දාන බිත්තර 100 පන්නලා දාන එකපාරකට. 50ක් 200ක් නම් දාන්නේ. 200 කිට්ටු කරලා දාන එකක් තියෙනවා. මේ සාමාන්‍යයෙන් ගැහණු සතෙක් අවුරුද්දට කීපතාවක් දානවද බිත්තර? සාමාන්‍යයෙන් ගල් කැස්බෑවෙක් නම් ඒකලු තමයි වැඩිම වෙන්නේ. ගල් කැස්බෑවෙක් නම් 4 පාරක් 5 පාරක් ඒ වැඩිම. අවුරුද්දකට 4 පාරක්. හැම පාරම දාන බිත්තර ප්‍රමාණය වෙනස්. සාමාන්‍යයෙන් ආයුෂ කොච්චරක් වගේද එක්කෙනෙක්? සාමාන්‍යයෙන් අපිට විශ්වාස කරන්නේ හැම වර්ගයක්ම නැහැ. ගල් කැස්බෑවෙක් වගේ නම් අවුරුදු 300ක් විතර ජීවත් වෙනවා. එතකොට මෙතන තමයි බිත්තර තියෙන්නේ. අපි බලමු බිත්තර වලින් එළියට යන පුංචි පැටවු ඉන්නවද කියලා. අරුන් ගාව ඉන්නවා පැටවු ගොඩක් නේ. 300ක් විතර ඉන්නවා. 300ක් විතර ඉන්නවා. මේ අපි ඒගොල්ලෝ දිහා බලමු. වර්ගය මොකද්ද? මෙයා ඇවිල්ලා බඩු ගෑස් බෑග්. මෙයාගේ මෙයා හම්බෙලා දැන් අපිට මේ සති 3ක් විතර ඇති. මෙයාගේ අතපය මේ කැපිලා දින්නේ. ඒ දලකඩවල දැල් කැලලක පැටලිලා තමයි මේ ගොඩ ගැහුවේ බීච් එකට දැල් කැලලත් එක්ක මේ කට්ටේ හැම ගිහිල්ලා දින තැන් වල. ඊට පස්සේ කකුමල් කැපිලා වෙන් වෙන්න වගේ තමයි දින්න ඕන වෙන්නේ. මේ කට්ටේ තැන් වල මේ හැම ගිහිල්ලා දිනවා. එතකොට මෙයාලට මේ පශු වෛද්‍ය
කෙනෙක්ගේ සහය ලැබෙනවා මේ වනජීවියකට සම්බන්ධ පශු වෛද්‍ය කෙනෙක්ගෙන් නේද? බෙහෙත් වලටම අපි ගෙවන්න ඕනේ. අනිත් ඒවා ඔයගොල්ලෝ තමයි කරන්නේ. දැන් මේ ව්‍යාපෘතිය කරනවට ඕගොල්ලන්ට රජයෙන් මොන හරි ආධාර හරි එහෙම කිසි දෙයක් නැහැ නේ? අපි වෙන කට්ටිය ගන්න ටිකට් වලින් තමයි හැමදේම කරන්නේ. නඩත්තු කටයුතු කෑම ඔක්කොම කරන්නේ ඒ. බෙහෙත් හැමදේම ඒගොල්ලෝ විතර ගන්න මේගොල්ලෝම සල්ලි වලට ගන්න ගෙනාවා ඔක්කොම කරන්නේ ටිකට්. අරුන් මේ ටැංකියේ ඉන්නේ මේ ටැංකියේ ඉන්නේ පොතුගැස් වගේ වගේ. දැක්කේ වාගේ ඇඟිල්ල හපන්නේ. ඔව්. අන්නේ වගේ ලකුණක්. පොතුගැස් වගේ ටිකක් විශාල ප්‍රමාණයේ සතු දෙන්නේ නේද? සාමාන්‍යයෙන් අවුරුදු 10 15 විතර වයස වෙන සතු. ඒගොල්ලෝ ටිකක් නතර. මෙයාගේ මෙතන යට කට්ට කැඩලා තින්නේ. දලක පැටලිලා මම හිතන්නේ මේ බණයට කට්ට කැඩලා තින්නේ මෙතන. ඔව් නේද? ඔය දොර තුවාලලා තිබ්බේ ගොඩක් දැන් ටිකක් හොඳයි. මෙයාගෙන පිටිපස්සේ කකුල් දෙකම වගේ කැඩලා තියෙනවා. ඔයගොල්ලෝ දැක්කලා නැතුව ඇති මීට කලින් සුදු පාට කැස් බෑවෙක් අපි බලමු අරුන් ගාව ඉන්නවා සුදු පාට කැස් බෑවෙක් මේ එයා කොහොමද කියලා. මෙතන ඉන්න ඔක්කොම ඇත්තටම තුවාල වෙච්ච තුවාල වෙලා අතපය කැඩිලා දැන් මේ මෙයාට වතුර යටවත් යන්න බෑ. මේ සුදු එක්කෙනාද? එයා සුදු නෑ එයාගේ වර්ගය හැටියේ. එයාගේ කෙස් බෑව කියන්නේ මේගොල්ලෝ. මොකද? ඔලු ගෙඩි කෙස් බෑව. ඔලු ගෙඩි කෙස් බෑව. හැබැයි මෙයාගේ අර නිකන් හොට හරිය අර නහය එහෙමත් අනිත් අයට වඩා වෙනස් නේද? මේගොල්ලෝයි මේ පොතු කෙස් බෑව පොඩි කාලේදී අඳුර ගන්න අමාරුයි. මේ උඩ තියෙන කටු ප්‍රමාණයෙන් තමයි අඳුරගන්නේ මේ වර්ගය. මේවෙන් තමයි ගණන් කරලා අඳුර ගන්න පුළුවන් නේ. එයාගෙත් අර බෙල්ල මේ නිකන් අර ෆ්‍රැක්චර්ඩ් වෙලා වගේ දින්නේ මේ ඔලව ගන්න අමාරු ඇදෙට බලන්නේ මම. ඒත් දලකට හොයලා තමයි. මෙයාලව එතකොට සම්පූර්ණයෙන්ම සුව වුණාට පස්සේ අපිට මුහුදට දාන්න පුළුවන් දායි? පුළුවන්. අනිවාර්යෙන්ම අතාරින තුවාල හොඳ වුණාම අතාරින්න කලින් ටැග් කරලා තමයි අතාරින්නේ. දැන් රසෙන් ලොකුම එක්කන වුණත් තව සති දෙකකින් විතර අපි ආව අතාරිනවා දැන් හොඳයි. මේ දැන් යාව ටැග් කරලා තියෙන එක බලන්න පුළුවන් හිතන්න. ටැග් කරලා කියන්නේ තමයි අතාරින්නේ. ඒක මොකද්ද මොකක් හරි හඳුනා ගන්න ක්‍රමයක්ද? ටැග් එකේ නම්බර් එකක් තියෙනවා. ඇඩ්‍රස් එකේ තමයි තියෙන්නේ. වණිජයකින් තමයි ඒක අපිට දෙන්නේ එහෙම ටැග් කරන්න. මොකද අනිවාර්යෙන් ඒක ඇස්පෑ අඳුර ගන්න පුළුවන්. එතකොට මේ ලංකාව මුද්‍රා ආවෙනික සතෙක්. ආවෙනික.